හෙලෝ යාළුවනේ, ඔන්න මං තවත් අල්මාරියක් ගෙනාවා. මේක ටික ප්‍රමාණයෙන් ලොකුයි අල්මාරිය. මේක ඉන්නේ බජට් කියන රේන්ජ් එකේමයි. වෝඩ්‍රෝබ් කියලා එනවා BKWB 13 කියලා එනවා. මේක සාමාන්‍යයෙන් පළල අඩි එකසිය, සෝරි, සෙන්ටිමීටර් 120ක් වෙනවා. අඩි 4ක් වගේ වෙනවා. මේක 47,894ක් වෙනවා. ඒකනේ 10% ඩිස්කවුන්ට් එකක් වෙනවා. අපි මේකත් ඕපන් කරලා බලමු. මේ වගේ ලොකු ප්‍රමාණයක් මේක. දැන් ලොක් එකක් තියෙනවා, ලොක් එක ඇරියා. මේ වගේ පෙනුමක් තමයි තියෙන්නේ. මේ ප්‍රමාණයම වෙන් කරලා තියෙන හැංකර් කරන්න හැංකර් බාර් එකක් තියෙනවා. කරුවලත් එක්ක පේන්නේ නම් නැතුව ඇති. මේ වගේ හැංකර් බාර් එකක් තියෙනවා. මේ ඒරියා එකම හැංකර් කරන්න තියෙන්නේ. යටින් පොඩි ෂෙල්ෆ් එකක් ගෙන තියෙනවා. මේ පැත්තෙත් ඒ ෂෙල්ෆ් එකම තියෙනවා. දෙපැත්තට බෙදලා තියෙන්නේ. මේකේ ලාච්චුවක් තියෙනවා. ලොක් එකකුත් තියෙනවා. ඔය කලින් බලපු එකේ ලොක් එකක් තිබුණේ නෑ. මේකේ ලොක් එකක් තියෙනවා. මේ වගේ තමයි තියෙන්නේ. තවත් එතනින් ෂෙල්ෆ් එකක් ගිහින් තියෙනවා. මේ වගේ තමයි තියෙන්නේ. මේකත් බජට් රේන්ජ් එකේ ඉන්නේ. අවුරුද්දක වරන්ටියක් තමයි හම්බ වෙන්නේ. අවුරුද්දෙන් පස්සේ ගෙවලා වුණත් රිපෙයාර් කරගන්න පුළුවන්. මේක 47,894න් 10%ක් අඩු වුණාම 43,000ක් වගේ තමා වෙන්නේ මේක. ෆ්‍රී ඩෙලිවර් කරලා දෙනවා. ඔයාලත් අල්මාරියක් ගන්න බැලුවා නම් ළඟම දම්පැගට ගිහිල්ලා බිල් කරලා ගන්න. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ජය වේවා.